ආයිබෝන් යාළුවනේ මම ඔන්න ඉතින් අපේ වීඩියෝ එකකින් කෑමක් හදන එක තමයි ගෙනාවේ දැනුත් මෙන්න බලාගන්න මේ වගේ අපි බෙන්ඩරයක් අරගමු අරගෙන මම ඔන්න අවශ්‍ය කරන දේවල් ටික වට පෙන්නනවා මෙන්න මේ වගේ කෝප්පෙන් පිටි කෝප්ප එකයි මෙන්න බලන්න මේකෙන් එකයි මෙන්න වලට පේනවා ඇති ගානට මම ඉලක්කම් පේන්න වලට පෙන්නන්නේ මේකෙන් කෝප්පයයි ඉතින් පිටි කෝප්ප එකයි කාලක් මම එකතු කරගෙන තියෙන්නේ ඊට පස්සේ මම එකතු කරගන්නවා ඊස්ට් බලා ගන්න මෙන්න මේ වගේ ඊස්ට් එක මෙන්න මේ ගානට මම එකතු කරගන්නවා ලුණුත් ඒ වගේ තමයි ඔයාලට මම ගානට හැඳිත් එක පෙන්නන්නේ ඔයාලට ඒව ගන්න පුළුවන් ලේසි විදියට මෙන්න බලන්න ලුණු මේ ප්‍රමාණය බලන්න තුනපා ඒ තුනපා වලට මම ඇසුරුම පෙන්නන්නම් ඕගොල්ලන්ට මෙන්න බලන්න මේ තුනපා එක තමයි ඒකේ මෙන්න මේ ඇන්දෙන් මම එකක් අරගත්තා ඔන්න බලන්න මම එතකොට කළුදුරු කියන ඇට මෙන්න බලන්න කළුදුරු ඇට මම මේකට ඒකිනුත් එකතු කරගන්නවා මෙන්න බලාගන්න ඊට පස්සේ මම එකතු කරගන්නවා මෙන්න මේ වගේ පොල් තෙල් මේ කෝප්පෙන් පොල් තෙල් කියන්නේ කෝප්ප කහලක් ඔය එතකොට වතුරත් බලාගන්නවට මම එකතු කරගන්නවා මෙන්න බලන්න ඔන්න පේනවා ඇති ඒ කෝප්පෙන්ම වතුර එකතු කරගන්නවා මම. ඊතර මේ වතුර එතකොට මම මේ කෝප්පෙන් එකයි මේකෙන් එකයි. එතකොට මේ වතුර අපි එකතු කරගන්නකොට නිමිච්ච වතුරත් මේ මද රස්නෙන් තමයි එකතු වෙන්නේ. මොකද මේ ඊස්ට් දාපු ඉඳලා ගොඩාක් රස්නෙන් වතුර දාන්න හොඳ නැහැ. මද රස්නෙන් තමයි වතුර එකතු කරගන්න ඕන. හරි මම දැන් ඔක්කොම ටික එකතු කරගත්තා. ඔන්න මම දැන් මේක ඔන්න බෙන්ඩ් කරගන්නවා බලාගන්න. ඔන්න බලන්න විනාඩි 7ක් ගියා මට මේක හදාගන්න. ඔන්න බලන්න මේ විදිහට තමයි අපි මේක හදාගෙන ඕනේ මම ඔයාලට මෙන්න පෙන්නනවා. මෙන්න මේ වගේ පිටි එක ගොඩක් හයියටත් නැතුව මෙන්න මේ වගේ තියෙන්න ඕන. මේ බලන්න මෙන්න මේ විදිහට තිබුණොත් තමයි පිටි එක ගානට පදමට ඇවිල්ලා තියෙන්නේ. ඔන්න ওই ගානට හදාගන්න. දැන් මේක මම පැයක් වහලා තියාගන්නවා. ඔන්න බලාගන්න මේ වගේ ඊටි කොලයක් දාලා අපි වහලා තියාගමු. ඒතර මම මේ අවශ්‍ය ප්‍රමාණය තමයි පිටි අරගත්තේ. මම කැම ටිකක් හදනින්දා ඔයාලට මීට වැඩි කෑම හදාගන්න ඕන මම අර එකතු කරපු හැමදේම ඊට වැඩි අපිට පිටි කෝප්ප එකයි කාලක් දැම්ම නම් ඔයාලට ඒක දෙගුණයක් කරගන්න පුළුවන් හැමදේම දෙගුණයක් කරලා හදාගන්න පුළුවන්. ඒතර මේ වගේ ඊටි කොලයක් දාලා අපි පැයක් මේක වහලා තියා ඊටි කොලයක් දාලා වහලා මෙන්න මේමත් අපි වහලා තියාගන්න ඕන. පැයක් මේක හරියට වහලා තියාගමු. පැයකට පස්සේ තමයි කෑම එක හදන්න ගන්න ඕන. ඔන්න බලාගන්න මම ලුණු මෙන්න මේ විදිහට තමයි කපාගෙන තියෙන්නේ. මේ වගේ භාජනයකට මෙන්න මේ විදිහට ලුණු ටිකක් කපලා අපි එකතු කරගමු. ඊට පස්සේ මම ඒකට එකතු කරගන්නවා පොල් තෙල්. වැඩිම එකතු කරගන්නේ මොකද මස් බැටළු මස් වලින් තමයි මම මේක හදන්නේ. ඔන්න කුරුඳු කෑල්ලක් එකතු කරගත්තා. අපි දැන් මේක හොඳට මෙහෙම තෙලෙන් රන්වන් පාට වෙනකම් පොඩ්ඩක් බැද ගන්න ආරිමු. ඔන්න බලාගන්න මේ විදිහට දැන් ලුණු ටික බැදුනට පස්සේ මම එකතු කරගන්නවා මෙන්න මේ තුන පහක මේක ඇල්ල මස් කියන්නේ හරක් මස් වගේ දේවල් වලට දානවා මම මේක හදාගන්න බැටළු මස් වලින් ඒ තුන පහකින් තමයි මම මේ එකතු කරගන්නේ ඒක සැරයි ඒකෙන් ටිකක් මම එකතු කරගන්නවා ඊට පස්සේ මම තුනපා කුඩු ඕනි තුනපා ටිකක් එකතු කරගන්න පුළුවන් මේක ටිකක් සුවඳයි ඊට පස්සේ මම එකතු කරගන්නවා ලුණු ටිකක් ඊට පස්සේ මම එකතු කරගන්නවා ඔයාලට මම පෙන්නන්න බලන්න මෙන්න මේ වගේ තමයි මේ බැටළු මස් එක තියෙන්නේ මෙන්න මේ වගේ මස් අපිට කඩෙන් ගේන්න පුළුවන් ඔන්න මේ මස් එකත් මම මේකටම එකතු කරගන්නවා ඊට පස්සේ අපි දැන් මේ කවලම් කරගමු මම ගින්දර වැඩි කරලා තියෙන්නේ මම දැන් ගින්දර ටිකක් අඩු කරගන්නවා මොකද මේ කවලම් කරගන්න කලින් පිච්චෙන්න ගන්න ඉඳා ඔයාලට කැමති නම් මේකට තව ලුණු එකතු කරගන්න පුළුවන් මම ලුණු ටිකයි එකතු කරගත්තේ ඔයාලට කැමති නම් තව ලුණු වැඩියෙන් එකතු කරගන්නත් පුළුවන්
දැන් අපි මේක හදාගත්තා. මම දැන් මේක මේ ලුණුත් බැලුවා ලුණු මදි. ලුණු 3 පකුඩු අපිට බලලා මදි වුණා. තාපව අපිට එකතු කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි. මේක තව ගොඩාක් අපේ ගෙදර මිරිස් කන්න නැතිඳ 3 පා විතරයි. සැරට කන්න කැමති කට්ටියට අවු මිරිස් කරලා ටිකම කපලා දාලා හැදුවම තවත් මේ ගොඩාක් රසයි. මේ අර මිරිස් කන්න නැතිඳ තමයි 3 පා විතර. 3 පා වල සැර විතරයි මේ ගෙදර කන්නේ. අපිට මිරිස් කනවා නම් අර වගේ කපලා දැම්මම තව රසයි. මෙන්න මේ විදිහට තමයි අපි දැන් මේකත් හදාගන්නේ. හරි දැන් මේක හදාගෙන ඉවරයි. ලිපත් ඕෆ් කරා ඊළඟ එකට යමු. ඒතර මම කෑම එක හදාගන්න කලින් ඔන්න මම oven එක on කරන බලා ගන්න. ඔන්න බලන්න ග්‍රෑම් 250ක් මස්. එතකොට මම හදාගත්ත මස් එක මේ ඇවිල්ලා විනාකිරි කළු එක. කළු විනාකිරි කියන්නේ මෙන්න බලන්න මේ බෝතලේ තමයි. කළු විනාකිරි මේ ඇඳෙන් මෙන්න ඔයාලට බලා ගන්න. ඔන්න ඔය ගාන තමයි එකතු කරගන්න ඕන. ඒ වගේ ලොකු ඇඳෙන් එකයි මෙන්න මේ වගේ පොඩි ඇඳෙන් එකක්. මම ඔයාලට ගානට පෙන්නන්නේ මනින් ප්‍රමාණය බලා ගන්න ඕනින්දා. ඔන්න දර කළු විනාකිරි අපි එකතු කරගෙන ඉවරයි. ඔන්න බලන්න තහයිනියකට මේක අරාබියෙන් අඳුරන්නේ. ඒක මම ඔයාලට ඇසුම පෙන්නන්නම්. ගොඩක් දුර නම් වලින් කිව්වම අඳුරන්න බැරි නිසා මම මේ ඇසුම පෙන්නන්නේ. ඒකෙන් ඔන්න කෝප්ප භාගයක්. ඒ කෝප්ප භාගයේ මෙන්න මේ වගේ ඔන්න මිලි 3ක් මේක එකතු කරගෙන තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඒ මිලි විතර මේකෙන් කෝප්ප භාගයයි මිලි 3යි. ඒ ප්‍රමාණය තමයි එකතු කරගන්න ඕන. ඔන්න බලා ගන්න. ඊට පස්සේ මම එකතු කරගන්නවා මේ කෝප්පයෙන් මේ කපාගත්තු ලුණු කොළ කෝප්ප එකමාරක් ඕනේ. මම දැනට කෝප්පයක් මම එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් කෝප්ප එකමාරම නෙමෙයි ලුණු කොළ ඇත්තටම ගොඩක් රසයි. ඔයාලට ඊට අමතර වැඩියෙන් ඕන එකතු කරගන්නත් පුළුවන්. ඒතර ලුණු කොළ කපාගත්තුවා මේ කෝප්පේ මම කෝප්ප එකමාරක් එකතු කරගත්තා. බිත්තර දෙකක් මම එකතු කරගන්නවා. බිත්තර දෙකයි. ඔන්න ගම් මිරිස් අපි මේ වැඩි මිරිස් කන්න නැතිනම් ගම් මිරිස් ඔය ප්‍රමාණය ඔයාලා මිරිස් කනවා නම් ගම් මිරිස් ඔයිට වැඩිය කෑලි මිරිස් අවු මිරිස් ඔය එකතු කරගන්න පුළුවන්. ලුණුත් මම එකතු කරගන්නවා. ඔන්න මම දැන් මේ ටික සේරම එකතු කරගත්තා. දැන් ඔන්න ඇඳෙන් කවලම් කරගන්න ඕනේ ටික. බලන්න මේ වගේම වතුර මේක ඇඳෙන් අරගත්තා. ඔක්කොම එකතු කරන්නේ නැහැ. ටික ටික තමයි මම මේකට වතුර එකතු කරලා මේක කවලම් කරගන්නේ. ඔන්න බලන්න මම දැන් මේකේ වතුර එකක් අරගත්තට ඔක්කොම එකතු කරගත්තේ නෑ. මෙන්න මේ ප්‍රමාණය තමයි වතුර එකතු වෙන්නේ. කියන්නේ මේකෙන් කෝප්ප භාගයක් වගේ තමයි වතුර එකතු කරගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි හදාගන්න ඕන. මේ පේන ඇති ඔයාලට. මේ පදමට මේකත් හදාගන්න. භාජනයක් අරගෙන අපි තෙල් ටිකක් එකතු කරගමු. ඒක හදාගත්තට පස්සේ වටේ මේක තෙල් මේම තවරගන්න. ඔන්න පැයකට පස්සේ තමයි මම මේ පිටි එක අරගන්නේ. ඔන්න බලන්න. ඔන්න වලට පේන නැත හොඳට පිපිලා තියෙනවා. දැන් මම මේ පිටි ටික සේරම අරගන්නවා. මේ විදිහට මේ භාජනයට එකතු කරගන්න.
විදිහට අපි දැන් මේ භාජනයට මෙන්න මේ විදිහට තුනී කරගමු. ඔන්න බලාගන්න මේ විදිහට තමයි මේක දැන් අපි තුනී කරගන්න ඕන. මම දැන් එතකොට හදාගත්තු මස් එක මෙන්න මේ විදිහට මේකට එකතු කරගන්නවා. ඔන්න බලාගන්න දැන් මේ හදාගත්තු මස් එකත් මම ඇඳලා තියාන් තියෙන්නේ. මේ වටේට දැම්මේ නැත්තේ මම ඒ පිටියේ කරනම වටේ මෙන්න මේ විදිහට චුට්ටක් වහ ගන්න ඕන. මෙන්න මේ විදිහට තමයි ඔක අපිට වටේම චුට්ට හත කොන් අතරම මෙන්න මේ විදිහට වහ ගන්න. ඔන්න බලන්න දැන් මම කොන් හතරම මෙන්න මේ විදිහට ගොඩක් නෙමෙයි යන්තම් මේ වගේ වටෙන් වහගත්තා. දැන් අවන් එකත් හොඳට රත් වෙලා තියෙන්නේ. මම දැන් මේ කෑම එක අවන් එකට දානවා. ඔන්න බලන්න විනාඩි 40කට පස්සේ තමයි මම උඩින් ලිප අවන් එක උඩ වුන් කරලා පස්සේ තමයි මේ විදිහට ලස්සන පාටක් ආවේ. ඊට ගාන විනාඩි 40න් තමයි මම මේක හදාගත්තේ අවන් එකෙන්. ඇත්තටම හරිම සුවඳයි රසයි. ඔයාලත් මේ විදිහේ වීඩියෝ එක බලලා හදන්න. හදලා කාලා බලන්න ඇත්තටම රසයි ගුණයි හැමදේම එකතු කරගත්ත හැම දෙයක්ම ඔයාලට මම පෙන්නුවා. හැමදේම ගුණදායක දේවල් තමයි අගුණ දේවල් කිසිම දෙයක් නැහැ. හදලා කාලා බලලා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. ගිහිල්ලා නම් බුදුසරණයි ආදරේ.